දැසමන් මලක් වගේ ප්‍රියංකරයි ඔව් සුකෝමලයි ඔව් අහිංසකද සුරංගනාවියක් වගේ සුරංගනාවියක් වගේම අහිංසක නෑ මං හිතා ආ ඒ කියන්නේ කවුරු වගේ අහිංසකකම සාපේක්ෂයිනේ ආ එනේ එතකොට කෝච් ශසිකා සුරංගනාවියක් වගේ රටක් වටීද ඔව් අනිවාර්යයෙන් එහෙනම් ඇයි අතරමඟදී දාලා ගියේ සුමිරා නේක මේ තරගයේ ස්වභාවය අනිත් එක බැටල් කරනකොට අපි ගොඩක් වෙලාවට එක හා සමාන දෙනෙක් බැටල් කරන්න අවශ්‍ය වුණා අපිට මොකද නැත්තම් හොඳ බැටල් එකක් අපිට වේදිකාවේ බලන්න අවස්ථාව නැති වෙනවා ඒක නිසා තමයි මිදුරුවේ ඒ විදිහේ බැටල් එකකට වැටුනේ සහ එතන විතරයි අපිට ෆීල් කරන්න අවස්ථාව තිබුණේ ඒක නිසාමයි ඒ විදිහට උනේ නේද කෝච් මාරියා එතන වැඩි කෝච් ශෂිකා ඇයි මම මේ වගේ කතාවක් කිව්වේ කියලා කෝච් ශෂිකා ටීම් එකේ ඉඳලා ඊට පස්සේ තමයි කෝච් මාරියා ස්ටිල් කරේ මිදොරිව කොහමදද ගායනේ අද දවසේ මිදොරිගේ ඒ වොයිස් එකට ඇඩ් තියෙන ජව සම්පන්න වොයිස් එකක් සහ ගායන ශෛලියට ඉතාම හොඳින් ගැලපෙන මියුරු ගීතයක් මේ ගීතයත් හරි වටින ගීතයක් නේ අපිට අපේ ආදරණීය ගෞරවනීය රෝහණ බැද්දගේ
මහත්මයාගේ එතුමාගේ තමයි මං හිතන විදිහට මං නිවැරදි කියලා මං හිතනවා පද රචනය තනු නිර්මාණය ගායනය තුනම ඉතින් හරි වටින ගීතයක් මං තව දෙයක් කියන්න ඕනේ විශේෂයෙන් දැන් මේ වැඩසටහන වොයිස් වැඩසටහන දැන් මේ ගීත අපේ කාලේ අපේ රස විඳපු ගීතනේ එතකොට අලුත් පරම්පරාවට මේ ගීත අහන්න ලැබෙනවා ඉතින් මං හිතනවා ඒක හරි වටිනවා අද දවසේ මිදොරි හැමදාම වගේ වේදිකාවේ ඉතාම හරි ලස්සනට තමන්ගේ හැකියාව ඒ කියන්නේ පර්ෆෝමන්ස් එකද ගායනයේද හොඳින් ඉදිරිපත් කරා ජය වේවා කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරා මිදොරි ඔබ බොහෝ විට මේ වේදිකාවේ ගායනා කරන්නේ ජන ගී ආශ්‍රිත ගීත ඒ කියන්නේ අපේ හඬ අපේ කම තමයි ඉස්මතු කරන්නේ හිතනවාද ඒක හොඳ අවියක් කියලා ජාත්‍යන්තරයට පාතබන්ද ඔව් මම හිතනවා මොකද අපේ කම කියන එක ඉස්සරහට ගෙනියන්නත් කෙනෙක් ඉන්න ඕන. ඉතින් මං හිතනවා ජාත්‍යන්තරයට අපේ කම ගෙනියන එක මගේ අවිය කියලා. කොච්චරියා අපේ කම ජාත්‍යන්තරයට ගෙනියන කෙනෙක් ඉන්න ඕනේ. ඒක නා මිදෝරි කියලා කොච්චරියා හිතනවද? අනිවාර්යෙන් මිදෝරි කියන්නේ මං හිතන්නේ මම හිතන්නේ ප්‍රේක්ෂකයා දැකලා ඇති මිඩෝරිගේ ඉම්ප්‍රූව්මන්ට් එක. එයා එව්රි වීක් ෂී ට්‍රයිස් ටු බ්‍රින්ග් සම්තිං නියු ටු ද ටේබල්. ඇන්ඩ් ෂී ඉස් වෙරි ප්‍රොෆෙෂනල්. වැඩ කරනකොට හරිම ලේසි. බිකෝස් එයා හැම දෙයකම ඩීටේල්ස් පවා හොඳට බලන කෙනෙක්. ඒක එයාගේ හැම පර්ෆෝමන්ස් එකේම පේනවා. ෆ්‍රොම් ද ඩාන්ස් ස්ටෙප්ස් ටු ද ග්‍රේස්ෆුල් ස්ටෙප්ස් ඇට් ෂී ඩස් ටු ද සිංගින්. හැම වෙලේම අහනවා කෝච් මගේ පිචින් කොහමද කෝච් නෑ මොන හරි වැරද්දක් කියනවා නම් කියන්න කෝච්. ඒ උනන්දුව තියෙන හින්දා තමයි මිදෝරි you are at a professional level and මේ වගේ performances මේ වගේ කටහඬවල් කිව්ව හරියටම හරි තමයි ජාත්‍යන්තරය කියන්නේ ලංකාවෙන් එළියට යනකොට there has to be a mixture of this as well so මම ආදරෙන් කියන ප්‍රේක්ෂකයන්ට please vote for this girl vote for all of my contestants ඉදිරියට යන්නම ඕනේ කෙනෙක් මිදෝරි thanks